සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සියලුම දෙනාව CLK සිනමා YouTube නාලිකාව තුළට. ඉතින් යාළුවනේ ඔන්න අලුත්ම තෙලුගු මූවි එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ මූවි එක නම් ලව් ස්ටෝරි බලන්න කැමති ඔයා වෙනුවෙන් නිකුත් වුණු මූවි එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් මේ මූවි එක තමා 2025 වසරේ නිකුත් වුණු Little Heart කියන සුපිරිම සුපිරි තෙලුගු මූවි එක. ඉතින් යාළුවනේ ඔයාලා තාමත් මේ මූවි එක බලලා නැත්තම් බලන්න ආසාවෙන් ඉන්නවනම් නමුත් මේ මූවි එක හොයාගන්න විදියක් නැත්තම් මං පල්ලෙහින් පින් කමෙන්ට් එකක් විදියට දාලා තියෙනවා මේ මූවි එක ඩවුන්ලෝඩ් කරලා බලන්න ඕනි ලින්ක් එක. ඔයාලට පුළුවන් ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා සිංහල සබ්ටයිටල් එකත් එක්කම මේ මූවි එක ඩවුන්ලෝඩ් කරලා බලන්න. එහෙනම් යාළුවනේ අපි වැඩි කතා බහක් නොකොට යමු මේ මූවි එකේ මොකද්ද සිද්ධ වෙන්නේ කියලා කෙටියෙන්ම දැනගන්න. ඒ වගේ මතක් කරනවා ඔයාලා කැමති නම් මේ වගේ අලුතෙන් එන මූවීස් TV series මං දාපු ගමන් ඔයාලා ගාවටම ගෙන්ව ගන්න. එහෙනම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලනවා නම් ඔයා ඔය පල්ලෙහින් තියෙන subscribe button එකට පොඩිම පොඩි ටච් එකක් දාගෙන යමු. එහෙනම් අපි යමු මූවි එකේ කතාව පැත්තට. ඉතින් යාළුවනේ අපි මේ මූවි එකේ කතාව පැත්තට ගියොත් කුමාර් කියලා තරුණ කොල්ලෙක් ඉන්නවා. ඉතින් මෙයා ඉතාමත් දක්ෂ කොල්ලෙක්. නමුත් මෙයාගේ එක දුර්වලතාවයක් තියෙනවා. මෙයා ඉගෙනීමට ගොඩාක් දුර්වල කෙනෙක්. ඉතින් මෙයාගේ පියා වන ගෝපාල්ට අවශ්‍ය වෙනවා මෙයාව ITC ඉංජිනේරුවරයෙක් කරන්න. ඉතින් මෙයාව ITC විභාගයකට යොමු කරනවා. නමුත් මේ කුමාර් ඒ විභාගයෙන් අසමත් වෙනවා. ඉතින් යාළුවනේ ඊට පස්සේ කුමාර්ගේ තාත්තා ගෝපාල් මෙයාව වෙනත් ඇකඩමියකට දානවා BIPC ඉගෙන ගන්න. ඉතින් යාළුවනේ එතනදි මේ කුමාර්ට ලස්සන ගෑනු ළමයෙක් හම්බ වෙනවා. ඉතින් මෙයා ඒ ගෑනු ළමයාගෙන් කැමැත්ත ඇහුවත් ඒ ගෑනු ළමයා මුලින් නම් කුමාර්ට කැමැත්තක් දැක්වුවේ නෑ. නමුත් ටික දවසක් යද්දින් ඒ ගෑනු ළමයාත් කුමාර්ට ආදරය කරන්න පටන් ගන්නවා. ඉතින් මෙතනින් එහා මේ ලව් ස්ටෝරිය ඔයාලට බාරයි. ඉතින් සියලුම දෙනාට මේ මූවි එක බලන්න ආරාධනා කරන ගමන් අදට මං ඔයාලගෙන් සමුගන්නවා. තවත් මේ වගේ මූවි එකකින් හරි TV series එකකින් හරි හමු වෙන බලාපොරොත්තුවෙන් සියලුම දෙනාට සුබම සුබ දවසක්.